हेलो गाइस वेलकम के हेमोम गेम गोयल के यूट्यूब चैनल इतिंग ऑफलाइन गेम्स प्ले करने के अद वीडियो करंगावे इतिंग अद वीडियो की अभी कथा करने अन्य मेगाबाइट सीयकट आसान ने डाउनलोड करला ऑफलाइन प्ले करने पुलवान सुप्रीम एंड्रॉइड आईओएस मोबाइल गेम्स दायक गया ना इतिंग दम वीडियो कट लाइक कर दाला गेम गोयल के यूट्यूब चैनल का सब्सक्राइब करने एवं मीडिया यहाँ पे तीन तीन बेल आइकन का क्लिक कर दिया कर तो मंदाने वीडियो हेमोटम का लिंक वागे लागट में गेने करने पुलवान ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ලිස්ට් එකේ පළවෙනි ගේම් එක තමයි ඇන්ටි ටෙරරිස්ට් ස්කුවඩ් ෂූටින් කියන්නේ. ඉතින් ඔන්න මම කලින් කිව්ව විදිහට මේ ගේම් එක ඕෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් ෆස්ට් පර්සන් ෂූටර් ගේම් එකක්. ඉතින් මේ ගේම් එකේ එනිමිස්ලට වෙඩි තියලා ගේම් එකේ මිෂන්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එකේ ගොඩක් මැප්ස් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම ගොඩක් මිෂන්ස් බලා ගන්න හම්බෙනවා. ඒ වගේම රයිෆල්, රිවෝල්වර්, පිස්තෝල්, රොකට් ලොන්චර් වගේ ගොඩක් ඇමේසිං වෙපන්ස් බලා ගන්න හම්බෙනවා. ඉතින් මේ වෙපන්ස් අන්ලොක් කරගෙන ඒ වගේ වාගේ ස්කිල්ස් අප්ග්‍රේඩ් කරගෙන ගේම් එකේ මිෂන්ස් මේ විදිහට ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එකේ ගොඩක් ස්මූත් වගේම ඊසි කන්ට්‍රෝල්ස් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම ගේම් එකේ සුපිරිම රියලිස්ටික් ග්‍රැෆික්ස් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඔයාලා ප්ලේ කරලා නැත්නම් අනිවාර්යෙන් ප්ලේ කරලා බලන්න මේ ගේම් එක. लिस्ट के देवनी गेम में तमाई ट्रायल्स फ्रंटियर කියන්නේ මේ ගේම් එකත් ඕෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් සුපිරිම රේසින් ස්ටන්ට් ගේම් එකක් මේ ගේම් එකේ අපිට කරන්න තියෙන්නේ මේ ට්‍රැක් එක දිගේ මෙන්න මේ මොටෝ බයික් එක ස්ටන්ට් කරගෙන ඉස්සරහට අරගෙන යන එක ඉතින් ඔයාගේ ස්කිල්ස් අප්ග්‍රේඩ් කරගෙන ගේම් එකේ ලෙවල්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ මේක අපිට ගොඩක් vehicles වගේම ගොඩක් tracks බලා ගන්න හම්බ වෙනවා ඉතින් ගේම් එක ප්ලේ කළා මේ vehicles unlock කරගන්න තමයි තියෙන්නේ ඒ වගේම මේ ගේම් එක අපිට මල්ටිප්ලේයර් එහෙමත් නැත්නම් ඔයා වගේ තවත් ප්ලේස් ලයික් ප්ලේ කරන්න පුළුවන් මේ ගේම් එකේ ගොඩක් හොඳ මට්ටමේ ග්‍රැෆික්ස් බලා ගන්න හම්බ වෙනවා එහෙනම් ප්ලේ කරලා බලන්න මේ ගේම් එක ගොඩක් fun game එකක් लिस्ट के तुंगिनी गेम में तमाय एनिमल एडवेंचर डाउनहिल रश कियाने मैं गेम में का ऑफलाइन प्ले कराने पुलवान एक्शन आर्केड गेम में का मैं गेम में के हम बिना माउंटेन्स रिवर्स विलेजेस सिटीज वगैरह दंग वाला फिर रन कराने तमाय थी इन्हें ये वाक्य में गेम में के हम बिना बाधक वाली बेरी ला गिफ्ट वगैरह देवल कलेक्ट कर गिने गेम में प्ले कराने तमाय थी इन्हें मैं गेम में के गुड़ा लोकेशंस वगैरह में गुड़ा एनिमल्स ला बाला करना हम बिना इतनी में एनिमल्स ला वात अनलॉक कर गिने गेम में के हाई स्कोर करने तमाय थी इन्हें इतनी वाला मैं गेम में प्ले कर ला वाकी हाई स्कोर की एर गेला माता के दो बहाली कमेंट कराने लिस्ट के हाथरवानी गेम में तमाय रॉकेट बॉडी की अन्य मैं गेम में ऑफलाइन प्ले कराने पुलवान फनी आर्केड गेम में මේ ගේම් එක අපිට හම්බෙන චැලෙන්ජස් වගේ දේවල් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදියට ටාස්ක් කම්ප්ලීට් කරලා ගේම් එකේ ලෙවල්ස් ප්ලේ කරන්න පුළුවන්. ගේම් එකේ ගොඩක් සිම්පල් කන්ට්‍රෝල්ස් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ප්ලේ කරලා නැත්නම් ප්ලේ කරලා බලන්න. රොකට් බඩි කියන ගේම් එකත් ගොඩක්ම ෆනි ගේම් එකක්. Oh yeah. Hello. लिस्ट के पांचवें गेम में तमाय ड्रिफ्ट राइड कियाने मे गेम में का ऑफलाइन प्ले करने पुलवान ड्रिफ्ट एंड रेसिंग गेम में का इति मे का पिट मे रोड चल राइड करने तमाय दिए ने इति मे विदर गेम में के ट्रैफिक चल इन बेरी ला व्हीकल ले का कंट्रोल करने तमाय दिए ने मे गेम में के आप इट गोड़ा लोकेशंस बला करना बिनो इवा गेम गोड़ा व्हीकल्स बला करना बिनो इति मे वा अनलॉक करके ना गेम में का प्ले करने तमाय दिए ने इति आप इट मे के रियल ट्रैफिक प्रिसिक नाइट रेसिंग वगे गोड़ा फीचर्स बला करना बिनो इति प्ले कर लम बलाना ड्रिफ्ट राइड कियाने गेम में का लिस्ट के हाईवेन गेम में तमाय गिव इट अप फो कियाने मे गेम में ऑफलाइन प्ले करने पुलवान एक्शन आर्केड गेम में मे का पिट हमें बाद का उगुल वलिन बेरिला मे विदर गेम में चैलेंजेस टास्क वगे देवल कंप्लीट करने तमाय दिए मे गेम में आप मेन वर्ल्ड तुनक गेम देशीय पनाह का अधिक लेवल्स बला गन्ना हम बिना मे गेम के गुड़ा स्मूथ कंट्रोल तमाय बला गन्ना हम बिने ये वाके में ग्राफिक्स नहीं मत होता है इतनी लेगल बला ने मे गेम में
ලිස්ට් එකේ හත්වෙනි ගේම් එක තමයි ඩන්ජන් බෝල් කියන්නේ. මේ ගේම් එක ඕෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් ඇඩ්වෙන්චර් ටයිප් එකේ ගේම් එකක්. මේ ගේම් එක අපිට කරන්න තියෙන්නේ මේ බෝල් එක අපිට හම් වෙන බාධක පහු කරගෙන මේ ට්‍රැක් එක දිගේ ඉස්සරහට අරගෙන යන එක. ඒ වගේම ගේම් එකේ පසල්ස් වගේ දේවල් හොයාගෙන මේ විදිහට ගේම් එකේ ලෙවල්ස් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඉතින් ප්ලේ කරලා බලන්න මේ ගේම් එකත් ගොඩක් අවධානයෙන් ප්ලේ කරන්න ඕන ගේම් එකක්. ඉස්ටේක 8 වෙනි ගේම් එක තමයි රේජ් සිටි කියන්නේ. මේ ගේම් එකත් ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් ඇක්ෂන් ෆයිටින් ගේම් එකක්. ඉතින් මේ ගේම් එකේ ඉන්න එනිමිස්ලත් එක්ක තමයි අපිට ෆයිට් කරන්න තියෙන්නේ. ඉතින් මේ රෝඩ් බිල්ඩින් වල ඉන්න ගැන්ස්ටර්ස්ලත් එක්ක ෆයිට් කරලා ගේම් එකේ ස්ටාර්ස් කලෙක්ට් කරගෙන ඒ වගේම මෙඩල්ස් අර්න් කරගෙන ගේම් එකේ මිෂන් මේ විදිහට ප්ලේ කරන්න තමයි තියෙන්නේ. මේ ගේම් එකේ අපිට ප්‍රධාන මොඩ් 4ක් වගේම ගොඩක් කැරක්ටර්ස් ලා බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම ගොඩක් වෙපන්ස් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයගේ ස්කිල්ස් අප්ග්‍රේඩ් කරගෙන ගේම් එක ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ලිස්ට් එකේ 9 වෙනි ගේම් එක තමයි Wobble Journey කියන්නේ. මේ ගේම් එකත් ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් ඇක්ෂන් ඇඩ්වෙන්චර් ගේම් එකක්. මේ ගේම් එකේ කරන්න තියෙන ඔයාලට හම්බෙන චැලෙන්ජස්, පසල්ස් වගේ දේවල් හොයාගෙන ගේම් එකේ ලෙවල්ස් ප්ලේ කරන එක. ඒ වගේම ගේම් එක ප්ලේ කරද්දී හම්බෙන මූන් කලෙක්ට් කරගෙන ගේම් එකේ ලෙවල්ස් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. මේකේ අපිට ගොඩක් සිම්පල් කන්ට්‍රෝල්ස් තමයි බලා ගන්න හම්බෙන්නේ. ප්ලේ කරලා බලන්න ගොඩක්ම ෆන් ගේම් එකක්. ලිස්ට් එකේ 10 වෙනි ගේම් එක තමයි බ්ලොක් හීරෝ කියන්නේ. මේ ගේම් එකත් ඔෆ්ලයින් ප්ලේ කරන්න පුළුවන් ඇඩ්වෙන්චර් ගේම් එකක්. මේ ගේම් එකේ හම්බෙන බාධක උගුල් වගේ දේවල් වලින් බේරිලා මේ බ්ලොක් හීරෝව ඉස්සරහට අරගෙන යන්න තමයි තියෙන්නේ. ඒ වගේම මේ ගේම් එකේ අපිට පසල්ස් වගේ දේවල් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඒවත් හොයාගෙන ගේම් එකේ ලෙවල්ස් කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ ගේම් එකත් ගොඩක් අවධානයෙන් ප්ලේ කරන්න ඕන ගේම් එකක්. ඉතින් ප්ලේ කරලා බලන්න මේ ගේම් එකත් ගොඩක් ෆන් ගේම් එකක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කළේ මෙගාබයිට් 100කට ආසන්නෙන් වගේ ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ඔෆ්ලයින් මොබයිල් ගේම්ස් 10ක් ගැන. ඔයාලට මේ ගේම්ස් 10ම මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක්ස් වලින් ගිහිල්ලා පහසුවෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මතක ඇතුව ගේම් ඩුවෙල්ගේ YouTube channel එකත් subscribe කරලා bell icon එකත් click කරලා තියාගත්තොත් මන් දාන වීඩියෝස් හැමෝටම කලින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ වෙන් ඉක්මනටම හමු වෙමු.